හෙලෝ ලව්ලීස්, ඔයාත් මං වගේ කැවුම් පෙරේතයෙක් නම් මේ වීඩියෝ එක එකෙන්ම වටිනවා. හොඳේ, ස්කිප් නොකර ඉවර වෙනකම් බලන්න ඕනේ. වාව්! ෂා සොෆි බෝයි දැක්කම කටට කෙල උනනවානේ. ආ ආ එකෙන්ම මං විසිට් කරේ පසින්දු ස්වීට් හවුස් එකට. හොඳේ. එයාලගේ ස්පොට් එක ලස්සනයි, පිරිසිදුයි, පිළිවෙලයි. හොඳේ. This should be very charming and clean location. එයාලගේ අයිටම්ස් රුපියල් 50 ඉඳලා පටන් ගන්නවා. 20 වසරක විශ්වාසය, හොඳම පොල් පැණි, ෆිල්ටර් පොල් තෙල්, පළපුරුදු කාර්ය මණ්ඩලය. They have 20 years experience, quality products, well experienced staff. இவங்களோட லொகேஷன் நல்லா நீட்டாக, க்ளீனாக, பர்ஃபெக்டாக, சார்மிங்காக இருக்குது. 20 வருஷம் එක්ස්පීරියන්ස් ඉවங்களுக்கு இருக்கு. ඉඟුරු දාපු ප්ලේන් ටියක් සමග කැවුමක් කනකොට තියෙන රස ඇමේසිං. මම මෙතෙක් කාපු හොඳම කැවුම තමයි මේක. හරිම soft and smooth, highly recommend. හොඳේ. මම හැම වෙලාවෙම කියන දෙයක් තමයි අපි හොඳ දේවල් අගය කරන්න ඕනේ නේද? We should admire the good things, right? පසින්දු ස්වීට් හවුස් එකේ මම නෝටිස් කරපු ප්ලස්ම පොයින්ට්ස් තමයි කස්ටමර් සර්විස් එක best, prices are very reasonable and the same time පිරිසිදුයි, පිළිවෙලයි, ක්වොලිටි එකත් හොඳයි. වෙන්නපුව ටවුන් එකේ රචෙල් ෆැෂන්ස් එක ළඟ තමයි මෙයාලගේ ස්පොට් එක ලොකේටඩ් වෙලා තියෙන්නේ. අලුත් අවුරුද්දට රස කැවිලි ගන්නව නම් පසින්දු ස්වීට් හවුස් තමයි හොඳේ. ඔබටත් ඔබගේ පවුලේ සැමටත් කිරියෙන් පැණියෙන් ඉතිරෙන සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා. Thank you so much for watching my video. පරිස්සමෙන් හොඳේ. බයි..